Photoshop වල පොඩි practical sheet එකක් මේකත්. එතකොට මේකේ rabbit world කියලා එකක් තියෙන්නේ. මේකේ instruction වල තියෙනවා resolution එක ඊට පස්සේ width එක height එක resolution background හරි image එකේ attributes එක දීලා තියෙනවා. අපි මේ attributes එකට ඉස්සෙල්ලාම Photoshop වලින් image එකක් ගමු. කොහොමද ගන්නෙ? file new ගියා. හරි අපිට නම ඕනි නම් ඒකම දෙන්න පුළුවන් rabbit world කියලා. ඊට පස්සේ width එක කීයද? පොඩි එකක් pixel 320ක එකක්. ඊළඟට height එක pixel 300යි. ඊළඟට resolution එක pixel 150යි. ඊට පස්සේ RGB color 16 bit එකක්. background content එක මොකද්ද? transparent කියන්නේ විනිවිද පේනවා නේද? canvas එක තමයි එතකොට විනිවිද පේන්නේ. මේක තමයි ඔන්න පොඩි ෆයිල් එකක්. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට මේක zoom කරලා තියාගන්න පුළුවන්. හරි. zoom in zoom out කරන්න පුළුවන් අවශ්‍ය පරිදි. ඊට පස්සේ කියනවා fill with gradient color dark brown to right. හරි. ඉහළ ඉඳන් පහළට. එතකොට මෙහෙනම් අපේ color box එකේ තියෙන්න ඕනේ එකක් brown එකක්. හරි. dark brown නේ. එහෙනම් මම dark brown එකක් ගන්නවා. හරි. ඊට පස්සේ ඔයාලට කියන්නේ gradient fill එකක් දාන්න. එහෙනම් මම gradient fill එකට යනවා. dark brown to white නේ ඕනි. හරි. මේ තියෙන්නේ. දැන් හදිසියෙවත් මේ දැන් focal එකේ brown තියෙන නිසා ඔයාලට ඕන නම් color එක පස්සේ වෙනස් කරන්න ඕනි නම් එතෙන් ගිහිල්ලා තව dark brown දාන්න පුළුවන්. හරි. කැමති වර්ණයකට හදාගන්න පුළුවන් එක. හරි. මම ඕකේ කරනවා. හරි. ඊට පස්සේ මේ පැත්ත මොකක් වෙන්න ඕනේද? white වෙන්න ඕනේ. හරි. ඒකත් අපිට හදාගන්නවා white මෙතන තියෙනවා. තේරුණාද? ඔන්න ඉහළින් පහළට ওই විදිහට එන්න ඕනේ. linear එකක් මෙතනින් දාන්න ඕනේ. linear කියන්නේ හරි අනුක්‍රමිකව වෙනස් වෙන. මෙතන radial ඒ වගේ තියෙනවනේ එක එක ඒවා. මේකෙන් දැන් ඉහළින් පහළට මම drag කරනවා. ඔන්න ওই වගේ එකක් එනවා. හරිද? මොකද්ද දැම්මේ? gradient fill එක දැම්මා. ඊට පස්සේ කියනවා get any image file from your computer. අපිට කැමති ෆයිල් එකක් අරගෙන custom shape එකක් rabbit shape එක තියෙනවා. එකෙන් custom shape එක rabbit shape එක අරගෙන අර image එක පසුබිම් වෙන විදිහට කපලා ගන්න ඕනේ. හරි? හරි. මම ගාව තියෙනවා මම මේක පාවිච්චි කරලා custom shape එක ගන්නවා. එහෙනම් මම මෙතනින් shape වලට ගියා. custom shape එකට ගියා. හරි? ඊළඟට මේකෙන් මොකක්ද තෝරගන්නේ? ඔව් මෙතන ඉන්නවා rabbit. හරි rabbit shape එක මම මේකේ ඇඳ ගන්නවා. හරි. හරි. දැන් මේක path එකක් විදියට තමයි ඇඳගත්තේ. shape එකක් ඇඳුවොත් shape එකනේ ඇඳෙන්නේ. මම මෙතන තෝරලා තියෙන්නේ මොකද්ද? custom shape එකේ මොකද්ද? මෙතනින් path එක තමයි select කරලා දෙවෙනි option එක select කරලා තියෙන්නේ. දැන් ඔයාලට පුළුවන් මේ path palette එකට ගිහිල්ලා මේ path එක පාවිච්චි කරලා selection එකක් කරන්න. හරි right click කරලා make selection කියන එකට ගියා new selection දුන්නා okay කරා. හරිද? හරි දැන් ඔන්න මේ selection එකක් හැදුනා අර path එක අනුව. දැන් මට මේක copy කරගන්න පුළුවන්. හරි ඔන්න මම ඒක copy කරගත්තා. මගේ අලුත් ලේ එකට මේක මේ ෆයිල් එකට paste කරගන්න පුළුවන්. හරි එහෙනම් layer palette එකට තමයි ඉන්නේ. edit ගියා paste කරා. හරි ඔන්න rabbit shape එක තියෙනවා. මට ඕනි ගානට මේක හදා ගන්න පුළුවන්. හරි අවශ්‍ය ප්‍රමාණයට හදලා enter කරන්න. නැත්නම් මෙතන හරි ලකුණ තියෙනවා. ඒක click කරත් හරි නේද? හරි මං shape එක තියාගන්න ඕනි තැනකින් මෙතනින් apply කරන්න පුළුවන්. ඊට පස්සේ කියනවා මොකක්ද අපිට මේ layer එකේ නම වෙනස් කරන්න කියනවා rabbit. එහෙනම් ඔයාලා මේ layer palette එකේ layer කියන තැන double click කරලත් පුළුවන්. හරි? මේ තියෙන්නේ. මෙතන double click කරලා නැත්නම් right click කරලා rename දෙන්න පුළුවන්. නම දෙනවා මොකද්ද? rabbit කියලා layer එකට නම. හරි? rabbit layer එක දුන්නා. දැන් ඊට පස්සේ මොකද්ද කරන්න ඕනේ? මේකට stroke එකක් දෙන්න කියනවා.
white stroke එකක් pixel 5ක. එහෙනම් මං layer style වලට යන්න පුළුවන්. මෙතනින් යන්නත් පුළුවන්. නැත්නම් layer style වල stroke කියන එකට යන්නත් පුළුවන්. හරි. stroke එකේ color එක මොකද්ද? white. ප්‍රමාණය කීයද? 5යි. හරි. ඔන්න දැන් white stroke එකක් මේ rabbit වටේට තියෙනවා. හරි. ඊට පස්සේ කියනවා මොකද්ද? duplicate එකක් ගන්න කියනවා මේ rabbit shape එකේ. ඔන්න මම rabbit shape එක duplicate කරනවා. right click කරා duplicate කරා. rabbit 2 කියලා දෙන්න නම. rabbit 2 කියලා දීලා okay කරා. දැන් මට පේන්නේ නෑ rabbit හිටියට ඇයි ඒ? එක උඩනේ ඇවිල්ලා තියෙන්නේ. මට move tool එකෙන් මේක ටිකක් එහාට කරන්න පුළුවන්. ඔන්න rabbit ඉන්නවා. හරි. හැබැයි මේ image එකේ තියෙන විදිහට මේ rabbit ඉන්න ඕනි කොයි පැත්තද? අනිත් පැත්ත හැරිලා. එතකොට අපිට ලේ එක මේ තියෙන දිශාව මාරු කරන්න පුළුවන් කමාන්ඩ් එකක් තියෙනවා. edit වල මෙතන තියෙනවා transform. හරි. transform වල මෙතන තියෙනවා flip horizontal කියන එක. දැක්කද? මොකක්ද ගියේ? edit වල transform වල flip horizontal. flip vertical දුන්නොත් ඉහළ ඉඳන් පහළට එන විදිහට තමයි එන්නේ. උඩ යට මාරු වෙනවා. හරි. horizontal දුන්නොත් මේ විදිහට මාරු කරන්න පුළුවන්. හරිද? දැන් ඔන්න අපේ ඒ වැඩෙත් ඉවරයි. ඊළඟට අපිට තියෙනවා මොකද්ද කරන්න තියෙන්නේ? duplicate එක හරි අපි හරි. transform command එක දාලා හරි පැත්තට අපි ඒක හැරෙව්වා. text layer එකක් පාවිච්චි කරලා rabbit world කියලා අරගෙන text එක warp කරන්න ඕනේ arc කියන එකට. හරි. දැන් එහෙනම් ඔන්න අපි text එකක් ගමු. text එකට color එකක් කියලා නෑනේ නේද? හරි. හරි. අපි බලමු එහෙනම් මම color එකක් අරගන්නවා. හරි. ඊට පස්සේ text එක අරගෙන අපි එතනින් මම color එක මාරු කරනවා. text එකේ color එක text box එකක් අරගෙන මේකේ අපිට type කරන්න පුළුවන් අවශ්‍ය මේකේ දැන් ප්‍රමාණය වැඩි තියෙන ප්‍රමාණය මම අඩු ගාණක් දෙන්නම් 18ක්. හරි. font එක ඔයාලා කැමති එකක් දාන්න rabbit world කියලා එන්න ඕනේ. හරි. rabbit world. ඊට පස්සේ මේක ඕනි තැනකින් අපිට move tool එක පාවිච්චි කරලා move කරන්න පුළුවන්. ඊට පස්සේ කියනවා මේ text එක text tool එකේදීම තමයි මේක කරන්න ඕනේ. මෙතන තියෙනවා warp කියලා. මේ තියෙන්නේ. හරි. මෙතෙන්දි දානවා මොකද්ද? arc කියන එක තමයි දීලා තියෙන්නේ. දැන් ඔයාලට මේ bend එක එහෙම ඕනි ප්‍රමාණයට හදන්න පුළුවන් මේ rabbit world. හරි. අවශ්‍ය ප්‍රමාණයට හදන්න හදලා ඕකේ කරා. හරි. ඊට පස්සේ කියනවා ඒ text layer එකට text layer එකට bevel emboss එක දාන්න කියනවා. කොහොමද දාන්නේ? layer එක අපි select කරලා මෙතනින් යන්නත් පුළුවන්. මේ තියෙන්නේ bevel emboss එක. ඔයාලට අවශ්‍ය විදිහට මේකේ settings හදා ගන්න. මේ තියෙන්නේ size එක, direction එක, size එක, soft වෙන්න ඕනිද, inner bevel එකක්ද, outer bevel එකක්ද? හරි. හරි. ඔය වගේ බලලා හදන්න පුළුවන් ඔයාලට depth එක අවශ්‍ය ප්‍රමාණය තියෙනවා. හරි. මම inner bevel එකක් දෙන්නම්. ওই විදිහට තමයි එන්නේ. හරි. දැන් අපි හිතමු මේකට shadow එකක් දාන්න කිව්වනම් මෙතන drop shadow එකකුත් දාන්න පුළුවන්. හරි. drop shadow එකේ distance එක ඕනි ප්‍රමාණයට හදන්න පුළුවන්. මේක එහෙම කියලා නෑ නමුත් මම දැම්මා. හරි. ඊට පස්සේ කියනවා අවසානයේට කියනවා මොකද්ද? put custom shape for grass. custom shape එකක් ගන්න කියනවා grass කියන එක. ඊට පස්සේ ඒකට color එකක් දාන්න කියනවා green. එහෙනම් අපිට Photoshop වලට ගියා. මෙන්න මෙතන rabbit වෙනුවට දැන් අපි තෝරගන්නවා. ඔයාලට මේව වර්ග කරගන්නත් පුළුවන් ඈ. හරි. මේකෙන් හොයාගන්න අමාරු නම් nature කියන එක දානවා. හරි. දැන් nature කියනකොට ඒ grass එක ඉක්මනට හොයාගන්න පුළුවන්. හරි. මෙන්න මේක අපි දාමු. එකනේ තියෙන්නේ නේද? හරි. ඒ shape එක ගත්තා. grass එක මං අඳිනවා. color එක මොකක්ද දෙන්න ඕනේ? green color එකක් වෙන්න ඕනේ.
හරි මගේ path selection එක තිබිලා තියෙන්නේ මම මේක මාරු කරා නැවතත් shape එකට හරි style එකක් නෙමෙයි එන්න ඕනේ style එක අයින් කරමු එතකොට අපේ select කරපු color එක ඇවිල්ලා තියෙනවා දැන් මේක ඔයාලට ඕනි තැනකින් තියාගෙන move කරන්න පුළුවන් හරි දැන් ඊට පස්සේ මොකද්ද කරන්න කියන්නේ මේක Photoshop එකක් විදියටත් save කරන්න කියනවා PSD එකක් විදියටත් ඊළඟට JPEG එකක් විදියටත් save කරන්න කියනවා හරි ඔන්න මම save කරනවා rapid world කියලා අපි ගමු ඊළඟට JPEG එකක් විදියට save කරනවා එහෙනම් save as ගියා type එකෙන් මාරු කරනවා හරි මම මෙතනින් ගන්නවා PNG එකක් හරි JPEG එකක් හරි save as type එකෙන් මාරු කරන්න පුළුවන් හරි පොඩි exercise එකක් එතකොට tools කීපයක් text tool එක shape tool එක නේද ඊට පස්සේ layer style ඊට පස්සේ අලුතෙන් ඉගෙන ගත්ත අපි මොකද්ද transform කරන විදිය නේද හරි ලේ එකක් කොහොමද transform කරන විදිය දිශාව වෙනස් කරන්න හරි ඒ ටික ඉගෙන ගත්තා ඕකත් practice කරලා බලන්න